මගේ නම සඳුනිතා ආරක්ෂි. මම 2021 උසස් පෙළ විභාගයේ වාණිජ්‍ය අංශයෙන් උසස් පෙළ හදාරලා මම පුත්තලන් දිස්ත්‍රික්කයේ දෙවෙනියා වෙන්න සමත් වුණා. ඉතින් මුලින් මම මේක අවස්ථාවක් කරගන්නවා ප්‍රසාද් සර්ට ස්තුති කරන්න මට ආර්ථික විද්‍යාව උගන්වපු ගුරුවරයා. හැමදේටම කලින් මම කැමති ප්‍රසාද් සර් අපිට උගන්වපු විදිහ ඔහු උගන්නපු ඒ විෂය රටාව ඕගොල්ලොත් එක්ක බෙදාගන්න. හැමදේටම කලින් සර් මුලින්දම ඇත්තටම වැඩපිළිවෙලකට වැඩ කරන කෙනෙක්. මුලින්දම් අපි වෙනුවෙන් පේපර්ස් කරා, එතනින් පස්සේ ගත්තොත් ලස්සන වැඩපිළිවෙලක් තියෙන කෙනෙක් සර් හැමතිස්සෙම. ආර්එම් පේපර්ස් එතනින් පස්සේ අපි මොටිවේට් කරන විදිහේ ප්‍රශ්න දුන්න අපිට සර්. ඒ වගේම විෂය හරිම සියුම් තැන් ඉතාම රසවත් විදිහට උගන්වන ගුරුවරයෙක් තමයි ප්‍රසාද් සර් කියන්නේ. පළවෙනිම දේ තමයි සර් අපිව මොටිවේට් කරන විදිහ. ගොඩාක් ප්‍රශ්න අපිට ආවත් සර් ඇත්තටම හැමතිස්සෙම සර්ගේ ටාගෙට් එකට අපිව අරගෙන යන්න හැමතිස්සෙම අපි මොටිවේට් කරා. ඒක තමයි පළවෙනිම දේ මං හිතන්නේ. ඊට පස්සේ විභාගයේ ආසන්න වෙන කාලේදී සර් දුන්න පේපර්ස් මං හිතන්නේ සර්ගේ පේපර්ස් එක බලනකොට අපිට ඒ ලෙවල්ස් වල ආපු පේපර්ස් ඇත්තම සාමාන්‍යයෙන් ලේසි කියලා හිතනවා. මොකද සර්ගේ පේපර් එක මං හිතන්නේ MCQ පේපර් එක 45ට වඩා ඉහළට ගන්නවා කියන්නේ මං හිතන්නේ අපිට කරන්න බැරි වුණ වැඩක්. මම හිතන ගොඩාක් අපි පාඩම් කරත් හැමතිස්සම 40 මට්ටමේ අපිව හිර වෙනවා. මොකද එතනින් ඉස්සරහට අපිට යන්න හරිම අමාරුයි. මොකද සර්ගේ පේපර්ස් වල ප්‍රශ්න හරිම ඇත්තටම අමාරුයි. ඉතින් අපි හැමතිස්සම ට්‍රයි කරේ සර්ගේ පේපරේ MCQ පේපරේ ප්‍රශ්න 50 ගන්න. ඉතින් මම හිතන ඒකේ 50 ගන්න ට්‍රයි කරපු අපිට මම හිතන ඒ ලෙවල් පේපරේකේ 45න් ඉස්සරහට යන එක ඇත්තටම හරිම ලේසි දෙයක් වුණා. එතනින් පස්සේ සර්ගේ සෙකන්ඩ් පේපර්ස් ගැන මම කතා කරන්න ඕන. මුලින්ම සර්ගේ ප්‍රශ්න වල ඇත්තටම විශේෂ සියුම්ම තැනින් තමයි ගොඩක් වෙලාවට ප්‍රශ්න අහන්නේ. ඒ වගේම දැන් ප්‍රස්තාර, ඒ වගේම ඉල්ලුම්, සැපයුම් වක්‍රවල මම හිතන්නේ විශේෂ අමාරුම තැන සර් ප්‍රශ්නෙට යොමු කරනවා. ඉතින් ඒක උත්තරේ ලියන්න අපි හුරු වෙලා ගියාට පස්සේ ඒ ලෙවල් පේපර් ඇත්තටම ගොඩක් ලේසි එකක් වුණා අපිට. ඉතින් මම සර්ට ගොඩාක්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද ඉකෝන් කියන සබ්ජෙක්ට් එක හුදෙක්ම විෂයක් නෙමේ. අපිට රසවත් කරුණු අරගෙන දුන්න විෂයට ආදරය කරන්න පුළුවන් විදිහේ ලස්සන විෂයක් වුණා ඉකෝන් කියන සබ්ජෙක්ට් එක අපිට ඒ ලෙවල් කාලය ඇතුලේ. ඉතින් සර්ට මම විශ් කරනවා ඉස්සරහ සර්ගේ හැම වැඩ කටයුත්තක්ම සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා. ඒ වගේම අපි වගේම අපෙන් පස්සේ ඉන්න නංගිල මල්ලිලාගේ දැස් දල්වන්නට ඒගොල්ලන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න සර්ට හැකියාව ලැබෙන්න කියලා මං හදවතින්ම සුබ ප්‍රාර්ථනා කරනවා.